මේ ප්‍රශ්නය අහන්නේ රන්හිමගේ සහෝදරයගෙන්. ඔබතුමාලගේ පක්ෂයේ වේදිකාවෙන් ඇහෙන කතාවකින් අපිට පේනවා මෙතනේ බෞතරයක් ඔබතුමාල එක්ක ඉන්නවා කියලා ඔබතුමාලා යම් මට්ටමක හිතාගෙන ඉන්නවා කියන එක අපිට තේරෙනවා. නමුත් සෑම මැතිවරණයකම අපි දකිනවා ඔබතුමාලගේ වේදිකාවල ජනතාව සිටියට මැතිවරණ ප්‍රතිඵලය හැමදාම චන්ද ලක්ෂයකට අඩුයි කියලා. මේ පාරත් අපිට පේන විදිහට ඔබතුමාලට හැකියාවක් තියවද පළාත් පාලන ආයතනයක් මේ 342 එක ආයතනයක් හරි දිනා ගන්න? එහෙම නැත්නම් ඔබතුමා ගණන් හදලා තියනවද මේ පාර අපිට මේ වගේ චන්ද ප්‍රතිශතයක් තියනවා කියන ප්‍රමාණයක් ප්‍රමාණාත්මකව? දෙවෙනි ප්‍රශ්නය, දැන් ඔබතුමාලා මැතිවරණයක් ලබා ගැනීම වෙනුවෙන් වේදිකාවල කෑ ගහන ගමන් මැතිවරණය ලබාන දුන්නොත් ජනතාව පාර්ට් බස් වල හරි ගන්නවා කියන නිකන් දරදඬු තීන්දුවකට ඇවිල්ලා තියෙනවා. නමුත් ඔබතුමාලා දන්නවා 88 ජනාධිපතිවරණයේ වෙලාවේ මුලින්ම ඡන්ද දාපු කෙනාගේ අත කපලා මිනී මරලා ඡන්ද මධ්‍යස්ථාන වලට ගිනි තියලා බදාකාරත්මක අයිතියක් තියනවද මේ ආසිකාර බුදේ මැද මැතිවරණයක් ඉල්ලන්න ඔබතුමා? ඔව්, අනුරජයසේකර මහත්තයා, මං හිතන්නේ එයා මේ ලෝක ජීවත් වෙන කෙනෙක් කියලා මට තේරෙන්නේ නැහැ. හැබැයි වා දැනගන්න ඕන මෙතුවක් කල් මේ රටේ මොකද කරමේ පාලකයෝ. විශේෂයෙන්ම මෙහෙම ප්‍රශ්නයක් මතුනේ නැහැ. රනිල් වික්‍රමසිංහ හම්බන්තොට වරාය වික්කා ඩොලර් මිලියන 1100ක් ගත්තා, ඔයාලට කන්න දුන්නා. ඒකෙන්ද ඔයාලා කොහොමද ගිනි ගෙඩි ගිලගිල ඔයා හිටියා. ඒ වගේම තමයි අපි දන්නවා විශේෂයෙන්ම රනිල් වික්‍රමසිංහ ISB වලට ගිහිල්ලා ඩොලර් බිලියන 12,000ක් ගත්තා. ගිනි පොලියට අරගෙන වාට කන්න දුන්නා. ඔයා කකා හිටියා. අනුර මහත්තයා කකා හිටියා. රයිට්. ඊට පස්සේ මේ රටේ තියෙන වරාය විකුණා, ඉඩම් ටික විකුණා, වතු ටික විකුණා. ඔයා සද්ද නැතුව හිටියා. ඔයාලට අදාළ නැහෙනේ. ඔයාලට මේව තේරෙන්නේ නැහෙනේ. ඔයාලට මොලයක් නැහෙනේ. ඒකින්ද ඔයා ඒව කකා හිටියා. ණය කඳු ගොඩ ගහලා කෝටි 24 ලක්ෂයක් ණය ගත්තා අනුර මහත්තයා. කෝටි 24 ලක්ෂයක් ණය ආරම්භ දෙන්නකම් ඔයා කකා හිටියා. දැන් අපිට ණය දෙන්නේ නැහැ. විකුණන්න නැහැ. ඒකින්ද දැන් ඔයාලට කන්න නැහැ. ඒ නිසා තමයි අර අම්මවලු වහබීලා බුරුදු පිටින් මැරෙන්නේ. ලයිට් නැතුව ඔයා කලුවරේ ඉන්නේ. ඒක නිසා එදා තත්ත්වෙ නෙමෙයි අද. එදා මෙයාලා හම්බන්තොට විකුණලා දැවැන්ත මල්වැඩි ගැව්වා. ඒ මල්වැඩි වලින් ඔයා වගේ කට්ටියගේ දැස් නිලංකාර වුණා. දැස් නිලංකාර වුණාට පස්සේ මේ මිනිස්සුන්ට ගිහිල්ලා කතිර ගැව්වා. හැබැයි දැන් ජනතාවට තේරලා තියෙනවා අපි වැටිච්ච තැන කොතනද කියලා. ජනතාවට තේරලා තියෙනවා. මම දන්නේ නැහැ ඔයාට තේරෙන්න ඔයාගේ මේ මොලේ සම්බන්ධයෙන් මට තියෙනව ගැටලුව. දැන් ජනතාවට හොඳට තේරලා තියෙන. ජනතාවට කන්න නැහැ, බොන්න නැහැ, රස්සාවක් කරගන්න බෑ. විශේෂඥ වෛද්‍යවරු 654ක් මේ රටෙන් ගිහිල්ලා තියෙනවා. වෛද්‍යවරු යනවා, ඉංජිනේරුස්ලා යනවා, ડોක්ටර්ස්ලා යනවා, නර්සස්ලා යනවා, ව්‍යාපාරිකයෝ යනවා. කට්ටියක් ගුවන් ගත වෙනවා. කට්ටියක් කන්න නැතුව මිහිදන් ගත වෙනවා. ඔයා දන්නවද? ඒක නිසා මේ රටේ ජනතාවට දැන් හොඳටම තේරලා තියෙන. ඒක තමයි නිලට කොලට ගමට එන්න බැරි වෙලා තියෙන. ඒක තමයි මේ මැතිවරණ සිතිමා කුලන්. දැන් මෙතුමා කියනවා මාර කතාවක් කියන්නේ. දැන් අපි හිතන්න යම් වෙලාවක අපි බස් එකකින් ගමනක් යනවා. යනකොට මේක මහා ප්‍රපාතයකට වැටෙනවා. බස් එකේ ඉන්න කට්ටිය බෑගිරි ගහලා අඬනවා, කෑ ගහනවා, විලාප ගහනවා, දෙයයන් සිහි කරගන්නවා, එක එකව කරනවා. හැබැයි ඕක ඉන්න එක පොල් බූරුවෙකුට, මොලේ කලදක් නැති මීහරක් තඩියෙකුට. එයාට කියන්න පුළුවන් මචං මාරු හුලඟක් වදින්නේ. හරීම සනීපයි. කෑනු ගහ ඉඳපල්ල කියලා එහෙම පොල් බූරුවෙකුට කියන්න පුළුවන්. එහෙම මීහරක් තඩියෙකුට කියන්න පුළුවන්. හැබැයි අපි දන්නවා මේ වැටෙන්නේ වලකට. මේ වැටෙන්නේ වලකටද කියලා ඉතාල පැහැදිලිවම දන්නවා. දැන් රනිල් වික්‍රමසිංහ කියනවා මේ බජට් එකේ මේ අයවැලේකනේ කියනවා ගෙවුණු මාස කීපය තුළ අපගත් වෙහෙසකර සහ දුෂ්කර ක්‍රියාපිළිවෙත් නිසා ආර්ථික ආර්ගාදයෙන් ගොඩේීමේ මාර්ගයට ආලෝකයක් පැටී තියෙනවා. මෙන්න මේව කියවන කට්ටිය ඉන්නවනේ. මේව කියවලා ඇහිලා නිකන් උඩින් පල්ලෙන් කියන්න එපා. ගෙවන්න ඩොලර් බිලියන 6-7ක් ගෙවන්න තියෙනවා. ඒක ගෙවන්නේ නැහැ. පිටරටට ගෙවන එක නතර කළා. ඒකින්ද හිඟමන්ට වැටිච්ච රටක තෙල් ටික ගේනවා. ඩොලර් බිලියන ගානක් ගෙවන්නේ නැහැ නේ. ණය ගෙවන්නේ නැහැ නේ. ලෝකේ බංකොලොත් රටක් නේ. දැන් ඔයා කියනවා මේ අපිගත් දුෂ්කර සහ වෙහෙසකර ක්‍රියාමාර්ග නිසා රට ආලෝකයේ මාවතට වැටි ඇත. මේ තියෙන්නේ මහ බැංකු වාර්තා. මේ මහ බැංකු වාර්තාව කියනවා පහුගිය මාස 4කට ලංකාවේ ණය ආරම්භ තිනවා කෝටි 5,72,000. කෝටි 5,72,000. අනුර මහත්තයත් අහගන්න. 1948 ඉඳලා 2005 වෙනකොට අවුරුදු 57ක්. ඒ 57ම අපි ණය ගත්තේ කෝටි 222,000යි. අවුරුදු 57කට කෝටි 222,000යි. හැබැයි පහුගිය මාස 4ට කෝටි 5,72,000යි. ඒ කියන්නේ අවුරුදු 57ක් ගත්ත වගේ තුන් ගුණයක්. රනිල් මේ රට ණය කරලා තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ණය කරලා තියෙන්නේ. දැන් මේ පාර බජට් එකේ මොකද්ද කියන්නේ? අපි ආපු මග වැරදිලු. මේක පිළිගන්නවා. දැන් අපිට පෙන්වන්න එපා එන රටට වෙන මාවතක් පෙන්වන්න එපා. ආපු මාවත තමයි විකුණන් කෑ. දැන් මේකෙත් කියනවා ආරක්ෂණ සංස්ථාව විකුණනවා. ටෙලිකොම් එක විකුණනවා. ඊට පස්සේ ඩාලර් වරාය විකුණනවා. මේක නිශ්චිතව දැන් ලංකාවේ. ලබන අවුරුද්ද තව කෝටි 5,00,000ක් ණය ගන්නවා. ඉතින් මේ රට විනාශ වුණේ එක පැත්තකින් විකුණලා අනිත් පැත්තෙන් ණය ආරගෙන. දැන් මේක කියන්නේත් ඒක. එතකොට දැන් අපිට කියනවා බලන් කඩේට පැනපු ගොනා වගේ මම මේක බිඳ බිඳ ඉන්නම් අනේ මට කරදර කරන්න එපා. මට කරදර කරන්න එපා. එහෙම කියන්න පුළුවන් එයාට. හැබැයි දැන් මේක බෑ. මේ රට
රටේ ජනතාව දන්න දැන් දෙවන්ත වෙනසක් අවශ්‍ය. මේ පාලක කණ්ඩායම් දෙකක් තමයි මේ අසුරතාව දෙන්නේ. මෙයාල කියන සල්ලි නැහැ ඡන්දේ තියන්. සල්ලි නැහැ. සීනි වංචාව විතරක් කෝටි 16000. කල්පනා කරලා බිලියන 16ක්. සීනි වංචාව බිලියන 16ක්. මැතිවරණයට යන්නේ බිලියන 10යි. එතකොට දැන් අපි දන්නවා එක පුද්ගලයෙකුට ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඇවිල්ලා අපි දන්නවා ඉන්න කලින් මුස්ලිම් මිනිස්සු මරාගෙන කන්න කතා කළේ වඳ කොත්තු ගෙනෙල්ලා වඳ ඇඳුම් ගෙනෙල්ලා ලැජ්ජන දෙන්න මට තේරෙන්නේ නැහැ. හරිද? වඳ කොත්තු තිබුණා වඳ ඇඳුම් තිබුණා සාපිල හිටිය ඔක්කොම ගෙනෙල්ලා මේ මුස්ලිම් මිනිස්සුන් එක්ක මරාගෙන කන්න තමයි කලින් ආවේ. හැබැයි ආපු ගමන් කාටද සලකන්නේ? උචලක් දැම්ම. ආපු ගමන් කාටද සලකන්නේ? මොහමඩ් මන්සූර් මසුත්ත. එතකොට වේද නැහැ. තමන්ගේ යාළුවා සැන්ග්‍රිලා හෝටලේ තමන්ට දුන්න රැසීම් තියන්න බිලියන 16ක් දුන්න වංචාව. දැන් විගණකාධිපති කියන එක අය කරගන්න කියලා. විගණකාධිපති අය කරගත්ත නම් මොහමඩ් මන්සූර් මසුත්ගෙන් ඒ සල්ලි මුළු ලංකාවෙම ඡන්දෙත් කියලා තව බිලියන 6ක් ලාභයි. තව බිලියන 6ක් ලාභයි.